ටියුෂන් ක්ලාස් ගිහිල්ලා ඒ ලෙවල් පාස් වෙලා යුනිවර්සිටි එකට ගියාට පස්සේ හිතනවා අර ටියුෂන් වල වගේ ස්කූල් ටීචර්ස්ලා වගේ යුනිවර්සිටි එකේ ඉන්න ලෙක්චරර්ස්ලා අපිට නෝට් එකක් දෙයි කියලා. හැබැයි ඇත්තටම එහෙම වෙන්නේ නෑ දුවේ පුතේ. මෙන්න මේ මම ඔයාලට පෙන්නලා තියෙනවා වගේ ස්ලයිඩ්ස් දාලා තමයි ලෙක්චරර්ස්ලා ඔයාලට උගන්වන්නේ. මේ ස්ලයිඩ්ස් වල පොයින්ට්ස් තියෙනවා. ඒ පොයින්ට්ස් එයාලා ඇවිත් එක්ස්ප්ලেইন කරනවා. එතකොට අපි නෝට් ඩවුන් කරගන්න ඕනි මේ පොයින්ට්ස් වලින් මොනවද කරන්න කියලා. මේ වීඩියෝ එක ඇත්තටම වැදගත් වෙන්නේ ඔයා ෆස්ට් ඉයර් ස්ටුඩන්ට් කෙනෙක් නම්. මොකද යුනිවර්සිටි එකට ගිය ගමන් ඔයා දන්නේ නැහැ කොහොමද නෝට් එකක් ප්‍රිපෙයාර් කරන්න කියලා. ඒ නිසා තමයි මම හිතුවේ මේ වීඩියෝ එක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න කියලා. සමහර වෙලාවට ඔබ සෙකන්ඩ් ඉයර්, තර්ඩ් ඉයර්, ෆෝර්ත් ඉයර් ස්ටුඩන්ට් කෙනෙක් නම්, අන්ඩර් ග්‍රැජුවේට් කෙනෙක් නම් මේ දේවල් ගැන දන්නේ නැති. හැබැයි මේ විදිහට නෙමෙයි වෙන්නේ නැති නෝට්ස් හදන්නේ. ඉතින් මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද නෝට්ස් ප්‍රිපෙයාර් කරගන්න ඕනේ කියලා. ඔයාලගේ පුතේ හැම සබ්ජෙක්ට් එකකටම මෙන්න මේ වගේ කෝස් අවුට්ලයින් එකක් ලැබෙයි. මේ කෝස් අවුට්ලයින් එකේ අනිවාර්යයෙන්ම තියෙන දේවල් තමයි ලර්නින් අවුට්කම්ස් මොනවද? ඒ කෝස් එක ෆැසිලිටේට් කරන්නේ කවුද? ලෙක්චරර්ස්ලා ඔක්කොගේම නම් ටික තියෙනවා. ඊට අමතරව මේ කෝස් එකෙන් කවර් කරන්න බලාපොරොත්තු වෙන ලෙසන්ස් මොනවද? මෙන්න මේ විදිහට ලෙසන්ස් තියෙන්න පුළුවන්. Information systems in global business, global e-business and collaboration මේ වගේ ලෙසන්ස් ටික තියෙනවා. මේ ලෙසන්ස් ටික මේ දේවල් ඔක්කොම ටික දාලා අවසානෙට තියෙනවා recommended text කියලා. සමහර විට මෙතන එක ටෙක්ස්ට් බුක් එකක් තියෙන්න පුළුවන්. සමහර විට ටෙක්ස්ට් බුක් ගොඩක් තියෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවට මොකද කරන්නේ? ටෙක්ස්ට් බුක් ගොඩක් තියෙනවා නම් ඔයා තෝරගන්න ඕනේ කී රෙකමන්ඩ් ටෙක්ස්ට් බුක් එක මොකක්ද කියලා. ඒක තෝරගන්න ඔයාලට පුළුවන් වෙන්නේ මේ දීලා තියෙනවනේ ඔයාලට ටොපික්ස් ටිකක් මෙන්න මේ ටික තමයි කවර් වෙන්නේ කියලා අන්නේ ටොපික්ස් ටික තියෙන බුක් එක ඔයාලට දීලා තියෙන recommended text books ටික ඔක්කොම download කරගෙන මේ දීලා තියෙන topics ටික cover වෙන key book එක select කරගන්න. ඊට පස්සේ key book එකේ ඔයාලට දීලා තියෙන topics වලට අදාළ ටික කියව ගන්න. ඒ ටික කියවලා ඊට පස්සේ lecture එකේදී කියලා දුන්න කරුණු තියෙනවනේ ඔයා point out කරගත්ත දේවල් ඒ ටිකත් එකතු කරලා ඔයා තමන්ගම කියලා note එකක් හදාගන්න. එහෙම note එක prepare කරගත්තාම ඔයාට පුළුවන් ලස්සනට පාඩම් කරන්න, ඒ වගේම පිළිවෙලකට පාඩම් කරන්න හොඳ නෝට් එකක් හදාගන්න. ඉතින් මෙන්න මෙහෙම තමයි යුනිවර්සිටි එකට ගියාට පස්සේ අපි නෝට් ප්‍රිපෙයාර් කරගන්න ඕනේ. එහෙම නැතුව අපිට තියෙන PowerPoint slides වලින් විතරක් ලියලා අපිට හොඳ ග්‍රේඩ් එකක් ගන්න අමාරුයි. ඉතින් එහෙනම් මේ වීඩියෝ එක බලලා මේ විදිහට නෝට්ස් ප්‍රිපෙයාර් කරගන්න ලෑස්ති වෙන්න. ඔයා ෆස්ට් ඉයර් නම් ඇත්තටම ඔයාට ගොඩක් වටී. ඔයා මේ රෙකමෙන්ඩඩ් බුක් එකක් එහෙම කියන එකක් දන්නේ නැති වෙති. ඉතින් හොඳට ලස්සනට පිළිවෙලකට නෝට් ප්‍රිපෙයාර් කරගෙන හොඳට එක්සෑම් වලට මුහුණ දෙන්න. ඔයාලා හැමෝටම හොඳ ග්‍රේඩ් එකක් ගන්න පුළුවන් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ආයෙත් අලුත් වීඩියෝ එකකින් ළඟදීම හමු.